Hi guys, welcome back to my channel. ඔන්න ඉතින් අදත් ගෙනල්ලා තියෙනවා GTA San Andreas Sinhala gameplay video එක. ඉතින් වෙනදා වගේම මිෂන් එක ගන්න තමයි ඉතින් යන්න. අද අපි යන්නේ Big Smoke ගයි මිෂන් එක ගහන්න ඉතින්. මම ඉතින් කලින් වීඩියෝ එකේ රයිඩර් එක්ක රොබරියක් දෙන්න ගිය මිෂන් එකක් ගැහුවා. වීඩියෝ එකක් දැම්මා. ඉතින් ඔයගොල්ලන් බැලුවා බලන්න. මං හිතනවා ඔයගොල්ලෝ බලන්න ඇති කියලා. ඉතින් වැඩි කතා නැතුව මං ඉතින් මිෂන් එක ගහන්න ඉතින්. වාහනයක්වත් නෑ ගියන්කෝ යන්න. වෙනද තියෙන වාහනේ දැන් නෑ මෙතන. ඉතින් අපිට යන්න වෙනවා වාහනයක් හොයාගෙන යන්න. රයිඩර් අයියගේ වාහනේ තියෙනවා. Hey, motherfucker. මොකද CJ එකට සද්ද දාගෙන ඉන්න එපා. CJ එකට මම මේ සද්ද දැම්මේ. මේ කතා නේද දැන් ඉතින් guys මට subscribers 100 ගන්න ප්ලීස් බොට් එක දෙන්න හැමෝම. ඉතින් guys මට පොඩි ආසාවක් තියෙන ඉක්මනටම subscribers 100 ගන්න ඉතින් ඔයගොල්ලන්ගේ සපෝට් එකක් දෙන්න ඉතින් හැමෝම. ඔයගොල්ලන් යාළුවන්ට මේ වීඩියෝ බලන් ෂෙයා කරන්න, ලයික් කරලා කමෙන්ට් කරලා මං වීඩියෝ ගැන ලොකු උදව්වක්. ඉතින් ඉක්මනටම subscribers 100 ගහමු. ඉතින් තමයි යන්න තියෙන්නේ. මේක ඉතින් channel එකේ 14 වෙනි වීඩියෝ එක. ඒ නිසා හැමෝම සපෝට් එකක් දෙන්න හැමෝම. සබ්ස්ක්‍රයිබ් කරලා කවුද බං වෙඩි තියන්නේ? Out of my way! ආර වෙන ලම්පාට ගෑන්ග්ස් සෙට් එක යනවා අපිට වෙඩි තියන්න. පොලිසියෙන් අල්ලලා අල්ලනවා. යකෝ මුන් දෙන්න ඉන්න ඉන්න තැන ඉන්නවනේ යකෝ. Asshole. කලින් වීඩියෝ එකේ තියෙන මුන් දෙන්නම. මුන් ටෙලිපෝට් වෙනවා නවන්න මචං. Anyway, punk ass police. Those nosy motherfuckers won't leave me alone. Think I'm Mr. Big or something. But I don't tell them shit. For me, it's all about my මුන් homeboy දෙන්නම් Carl. විශාල කරදරයක් තියෙන ඉතින් CJ එකට අන්තිමට ඉතින් කනවනේ ඉතින් ඒක නිසා අවුලක් නෑ ඉතින් CJ එකෙන්. You down to represent, baby? Yeah. Look, my cousin is coming in town from Mexico. I got to go scoop her up. All right then, come on. Man, I need some tits to මේකේ තමයි ඉතින් යන්න තියෙන්නේ අපිට. කොතෙන්ද අන්න අතෙන්ද මෙන්න මෙතෙන් යන්න ඕනේ. මාක් කරන්න ඕනේ නෑ. මාක් කරලා ඉතින් අවුලක් නෑ. මුන් ටිකත් අප්පගෙන යමු. ආදායලත් එක්ක ඉතින්. What you want me to roll with you for anyway? No reason. I just wanted to get in the carpool lane. Oh yeah. Yeah, man, just cool out, homie. Just chill. Your cousin coming here from Mexico. Yeah, me and her go way back. Way back. Ah, Smoke, you full of shit. Don't be CJ prejudiced again in my Smoke presence, අයියම chat Carl. එකක් දැන් යනවා අපිට පෙන් Everybody යනවා is ඉතින්. my cousin. Move, homie. Whoa, boy. ඉතින් ගයිස් මං මේ මිෂන් ඔක්කොම ගහලා නම් ඉතින් මං ඊළඟට තියෙන සීක්‍රට් ලොකේෂන් වලට යන්න තියෙන දැන් එතකොට ඒක වාහන හයිඩන් වාහන හැංගිච්ච වාහන දිගටම ගේනවා ඉතින් හැමෝම සෙට් වෙලා ඉන්න ඉතින් මං ගේනවා ඉක්මනටම. Okay. My cousin Mary's in there. Sweet, sticky, bud fresh off the plantation. මින් කතා කරන්නේ ඉතින් මුන් දෙන්න. Pull up here. Let me do the talking. Man, I should have known. මම වෙන ගෑන්ග්ස් එක උන් දෙන්නෙක්. Hey, excuse me, Jose. Yo soy el Grando Smokio, and I want that grass. Comprende? Hey, fuck you, cabrón. What? Now that ain't nice. Coffee-o up El Guido before I blow your brains out all over the patio. Chinga tu madre, pendejo. Man, මොකද්ද බං උන් කතා කරන භාෂාව මං නම් දන්නේ නෑ ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් කමෙන්ට් එකක් දාලා යන්න. අම්මට සි ස්මෝක් අයි පොල්ලක් අරන් බහිනවනේ. මට සිරි ඒක නම් සුපිරි වැඩේ ඈ ඔළුවටම වැදුනා. Remember that name. ඒක නම් සුපිරි ෂොට් එක ඔළුවටම හෙඩ් ෂොට් ඉතින් අන්ෂොට් We gotta නොකවුට් stick වගේ තමයි. with 'em. අවු පනිනවනේ. CJ, smoke අයියට this one's all දුවා yours, ගන්න බෑ කියහන්කෝ. ඌ ඉතින් කනවනේ ඉතින්. ඌ පැන ගන්නවා. ඌ අල්ල ගන්න තමයි අපිට තියෙන්නේ. පැන ගන්න කලින්. Hey, man, I got අම්මට කී වෙඩි තියනවා. Yeah, I don't give a shit. Last seen on foot. අපි ඉතින් යන් ඉක්මනටම ඌ පැන ගන්න කලින්. Well, screw you, asshole. වෙනද ඒක දුර යන්නේ ගියාංකෝ අරූ පැන ගන්නවා. ඒ ඉඳපන් ඕයි පැන ගන්න ලෑස්ති වෙන්න වෙයි. අපි කොහොමත් ඉතින් උඹ කනවනේ මචං. යහන්කෝ පිස්තෝල් එක ගන්නම තුන කියලා. Now will you be quiet? I got your back. මට සිරි දුවනවා කියහන්කෝ ගන්න එක ගන්න අමතක වුණා. කොහෙද බං මේ මූ නගින්නේ? It's impossible to mass produce. You deserve this. ඉතින් එන ගේමක් දීලා ඉතින් ඌ අල්ලගත්ත ඉතින්. අල්ලගන්න නෙමෙයි මරන්න තමයි ඉතින්. මූ මොකද යකෝ තියන්නේ? උඹ ගේම දිල්ලන්නේ. Hey, ain't this fun? You too මූ kind. ගාන ඉතින් සල්ලි නම් තියෙනවා මේ වෙන කෙනෙකුත් ඇවිල්ලා තියෙනවා අපිට. ලොකු සීන් දාගෙන එන්න බෑ ඉතින් CJ ඉතින් පාඩුවෙන් ඉතින්. Is this for me? ඉතින් ගයිස් ඉතින් අපි මිෂන් එක නම් සාර්ථක ලෙස ගැහුවා ඉතින්. ඉතින් ගයිස් මං අදට ගිහින් එනවා ඔයගොල්ලෝ ජය වේවා. ඉතින් ගයිස් මං අද ගිහින් එනවා. මං ඊළඟ වීඩියෝ එකෙන් මිෂන් එක ගේනවා ඉතින්. ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා. Once ese, pero ya estuvo.